ඔයගලන්ට පේන්න තියෙනවා දැන් මෙතන මම උදාහරණයක් විදියට ගන්නම්. මේක කැන්ඩල් ස්ටික් එකක්. මේ මිනිත්තු 5 chart එක නිසා මේ හැම කැන්ඩල් ස්ටික් එකක්ම මිනිත්තු 5ක් තුල හැදෙනවා. දැන් මේ කැන්ඩල් ස්ටික් එක ගත්තොත් මේ රෙඩ් එක, ඒ කියන්නේ මේ සෙලර්ස් ලගේ කැන්ඩල් එකක්. මේක ගත්තොත් මෙතනින් පටන් අරගෙන මෙතනින් ක්ලෝස් වෙලා තියෙනවා. එතකොට මිනිත්තු 5 පටන් ගන්නකොට, ඒ කියන්නේ මේ මිනිත්තු 5 ආරම්භ වෙද්දී මෙතනින් පටන් අරගෙන මෙතනට ඇවිල්ලා ක්ලෝස් වෙලා තියෙනවා. මෙතන පහළටත් ගිහිල්ලා පොඩ්ඩක් ඉහළට ඇවිල්ලා තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. මේක තමයි ඕපන් ප්‍රයිස් එක කියලා හඳුන්වන්නේ. මොකද කැන්ඩල් එක පටන් ගන්න තැන. මෙතන ඕපන් ප්‍රයිස්, මෙතනට ඇවිල්ලා ක්ලෝස් වුණා. ඒ නිසා මෙතන ක්ලෝස් ප්‍රයිස් කියලා හඳුන්වනවා. දැන් ඊළඟට ඊළඟ මිනිත්තු 5දී මෙතනට පැන්නා. මෙතනට පැනලා පහළට ගියා. පහළට ගිහිල්ලා නැවතත් ඉහළට ගිහිල්ලා ඉවර වුණා. එතකොට මොකක්ද මේ කැන්ඩල් එකේ ඕපන් ප්‍රයිස් එක මෙතන, ක්ලෝස් ප්‍රයිස් එක ඉහළ. ඔයගොල්ලෝ දන්නවා සේල් කැන්ඩල් එක, කියන්නේ රෙඩ් කැන්ඩල් එකක සෙලර්ස්ලට අදාළ කැන්ඩල් එකක ඕපන් ප්‍රයිස් එක ඉහළ තියෙන්නේ, ක්ලෝස් ප්‍රයිස් එක පහළ තියෙන්නේ. ග්‍රීන් කැන්ඩල් එකක ඕපන් ප්‍රයිස් එක පහළ තියෙන්නේ, ක්ලෝස් ප්‍රයිස් එක ඉහළ තියෙන්නේ. දැන් බලන්න මේ මිනිත්තු 5 හැදිලා තියෙන කැන්ඩල් එක, මේක අපි කැන්ඩල් එකක් කියලා ඔයගොල්ලෝ දන්නවනේ. මේ කැන්ඩල් එක මෙතනින් පටන් අරගෙන දැන් මේ ලොකු සෙල් කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. ඊළඟට මෙතනට පැනලා මෙතනින් පටන් අරගෙන මෙතන ඉහළට ගිහිල්ලා ඉවරලා තියෙනවා. ඉතින් මේ මිනිත්තු 10 ගත්තොත් කලින් මිනිත්තු 5 දී පහළට ඇවිල්ලා තියෙනවා. ඊළඟ මිනිත්තු 5 ගත්තොත් ඉහළට ඇවිල්ලා මෙතනදී නැවතිලා තියෙනවා. ඊළඟ මිනිත්තු 5 දී මොකද වෙලා තියෙන්නේ? නැවතත් පහළට යන ට්‍රෙන්ඩ් එකක් තියෙනවා කියලා පෙන්වන්න පුළුවන්. මේ නැවතත් පහළටම ගිහිල්ලා ලොකු කැන්ඩල් එකක් හැදිලා, නමුත් මොකද බයර්ස්ලාත් ඉන්නවා කියලා පෙන්නන්න බොහොම අමාරුවෙන් ලොකු ප්‍රෙෂර් එකකින් ඉහළට ඇවිල්ලා මෙතන නැවතිලා තියෙනවා. එතකොට මෙතනදී ඕපන් ප්‍රයිස් එක ඉහළම තැන, ඊට පහළ තැන තමයි ක්ලෝස් ප්‍රයිස් එක. ඊළඟට මොකද උනේ? දැන් කලින් කැන්ඩල් එකේදී කියන්නේ සෙලර්ස්ලා ඉන්නවා කියලා බොහොම පැහැදිලි. මොකද පහළට ඇවිල්ලා තියෙනවනේ. සෙලර්ස්ලා ඉඳලා තියෙනවනේ. ඒ නිසා ඊළඟ කැන්ඩල් එකත් try කරනවා පහළට යන්න. මොකද එකකින් අපිට අදහසක් ගන්න පුළුවන්. කොහොම පහළට ආවා, නැවතත් ඉහළට ගිහිල්ලා ඉවරුණා. දැන් මේ දෙකෙන්ම වීක් එකක් හැදිලා තියෙනවා. මෙන්න මේ පින් එකක් ඔයගොල්ලන්ට පේන තියෙනවනේ. මේ දිග පින් එකක් වගේ හැදිලා තියෙන්නේ. එක වීක් එක. වීක් කියලා කියන්නේ ඒ පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තට තියෙන ප්‍රෙෂර් එක. කියන්නේ මිනිත්තු 5 තුල පහළ රැඳිලා ස්ථාවර වෙලා නැහැ. ස්ථාවර වුණොත් තමයි මේ වගේ බොඩි එකක් හැදෙන්නේ. ස්ථාවර වෙන්නේ නැතිව ඉහළට ගිහිලා තියෙනවා. කියන්නේ මෙතනිනුත් අපට අදහසක් ගන්න පුළුවන්. නැවතත් බයස්ලා ඉන්න පුළුවන් කියලා. ඒකේ ප්‍රතිඵලයක් විදියට long strong ලොකු කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. බයස්ලට අදාළව. කියන්නේ බයස්ලා මාකට් එකේ ඉන්නවා. ඊළඟටත් මොකද උනේ? ඊළඟ කැන්ඩල් එකත් මෙතනින් පටන් ගත්තා. මේක open price, close price. මේ පැත්තට ගත්තත් දැන් මෙතන මේ කැන්ඩල් එක ගත්තොත් මෙතනින් පටන් ගත්තා open price එක, ඊට පස්සේ close වුණා. මෙතනදී මෙතනට ගියා. ගිහිල්ලා මෙතනට ඒ අවස්ථාව තුල ඉන්න ඉඩක් නැහැ. මොකද ඒ ටික weak. ඒ weak එක නිසා තමයි මේ pin එකක් නිර්මාණය වෙන්නේ. අපිට weak එකක් බලා ගන්න පුළුවන් හැම කැන්ඩල් එකකම. ගොඩක් දුරට කැන්ඩල්ස් වල තියෙනවා මේ pin එකක්. මේ pin එකක් අපි හඳුන්වන්නේ weak එකක්. weak කියන්නේ එතන රැඳෙන්න අවස්ථාවක් නැහැ. පහළට ප්‍රෙෂර් එකක් තියලා තියෙනවා. ඒක තමයි ඒකට අදාළව තමයි pin එකක් හැදලා තියෙන්නේ. ඊළඟ කැන්ඩල් එක මොකද උනේ? ඊටත් ඉහළට ගිහිල්ලා නැවතුණා. ඊළඟට මොකද උනේ? ඊළඟ මිනිත්තු 5 මෙතනින් පටන් අරගෙන මෙතනින් ක්ලෝස් වුණා ඩවුන් කැන්ඩල් එකක් විදියට. ওই විදියට තමයි කැන්ඩල්ස් නිර්මාණය වෙන්නේ. දැන් මෙතනින් අපි අදහසක් ගත්තොත් ඕපන් ප්‍රයිස් සහ ක්ලෝස් ප්‍රයිස් අපි තේරුම් ගත්තා. මොකද අදහසක් විදියට ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඒ අවස්ථාව තුල ඔයා කැන්ඩල් එකෙන් කැන්ඩල් එක ගැන අවධානය යොමු කරනවා නම් ඔයාට පුළුවන් එතනදී දැන් සෙලර්ස්ලා ඉන්නවද මාකට් එකේ, බයර්ස්ලා ඉන්නවද කියන එකට කෙටි කාලීනව යම් අදහසක් ලබා ගන්න මේ කැන්ඩල් එකෙන් එක ඊළඟ කැන්ඩල් එක මොකද වෙලා තියෙන්නේ, ඊළඟ එක මොකද වෙලා තියෙන්නේ කියලා බැලුවොත් ඔයගලන්ට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේක බේසික් එකක් විදියට තමයි මම ඔයගලන්ට මෙතනදී කියන්නේ. ඊළඟට අපි ලෙසන්ස් එක මේ දේවල් ගැන වැඩිදුර කතා කරගෙන යනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා කැන්ඩල් ස්ටික් එකක් කියන්නේ මොකක්ද සහ ඒකේ ඕපන් ප්‍රයිස්, ක්ලෝස් ප්‍රයිස් කියන්නේ මොකක්ද කියන දේත්.
ඉතින් එතනනුත් අපිට අදහසක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් දන්නවා ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මොකක්ද? ෂෝට් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මොකක්ද? ලොන්ග් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මොකක්ද? බුල් මාකට් එකක් කියන්නේ මොකක්ද? බෙයාරිෂ් මාකට් එකක් කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම තවත් කතා කළ යුතු දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මේ මෙතන අයින දිගේ මේ තියෙනවානේ යම් අගයක් සටහන් වල අවස්ථාව තුල ප්‍රයිස් එකේ තියෙන අගය. දැන් මෙතනදි ගත්තොත් දැන් මේ අගයන් කීපයක්ම තියෙනවානේ. මම chart එක මෙහාට ගන්නම් තව ටිකක්. මෙතනදි මේ ස්ටොප් කරලා තියෙන chart එක නවත්තලා තියෙන්නේ. මෙතනදී අගයක් විදිහට ගත්තොත් අගය සටහන් වෙනවා. දැන් මෙතන තියෙන්නේ 1.22.813. ඔයගොල්ලෝ දන්නවා මේවා පිප්ස්. මේ එහා පැත්තේ තියෙන අගයන් පිප්ස් ප්‍රමාණයක්. 22813ක් තියෙනවා මෙතන පිප්ස්. එතනින් ඉහළට ගියොත් යම් ප්‍රමාණයක් ඒ ඉහළට යන ප්‍රමාණය වැඩි වෙනවා. මේ 13 දැන් මෙතන මේ 13 නේ තියෙන්නේ. 13 14 වුණොත් එක පිප් එකක් ඉහළට ගියලා. 15 වුණොත් තවත් පිප් එකක් ඉහළට ගියලා. ওই විදියට ඉහළ පහළ යාමට අනුව වෙනස් වෙන අගය සටහන් වෙලා තිනවා මේ විදියට. අපිට එතනිනුත් අදහසක් ගන්න පුළුවන්. හරියටම ඒ අගය බලාගෙන අපේ තැනට ආවම අපිට එතනදී ටක් ගාලා ඕඩර් එකක් ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට වැදගත් වෙන්නේ අපි හිතන තැනදී දැන් අපි හිතනවා නම් මෙතනදී අපි ඕඩර් එකක් ප්ලේස් කරනවා කියලා. එතනින් එහාට ප්‍රයිස් එක අපි හිතන කාලය තුල දැන් අපි හිතනවා නම් මේ ඕඩර් එකට මිනිත්තු 15ක කාලයක් දෙනවා කියලා. ඒ මිනිත්තු 15ක කාලය තුල ප්‍රයිස් එක ඉහළ යයිද පහළ යයිද කියන එක දැනගන්න එක. ඉතින් ඒකට අපිට ඉන්ඩිකේටර්ස් එකක් හෝ කිහිපයක් යොදාගෙන අපේම ක්‍රමවේදයක් නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ ට්‍රෙන්ඩ් ලයින්ස්, සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලයින්ස් කියලා තියෙනවා. ඉතින් ඒවත් අපිට මේකට යොදා ගන්න පුළුවන්. ඒ වගේම නිවුස් බැලීමක් තුලින් අපිට අදහසක් ගන්න පුළුවන් ඒ අදාළ මුදල් ඒකක වලට මොකද වෙන්නේ කියලා. උදාහරණයක් හැටියට මම පෙන්නන්නම් මේ ලයින් එකක් දාලා. දැන් අපි දකිනවා මේ වගේ අවස්ථාවක් මෙතනින් අපි හිතනවා පහළට යයි කියලා. එහෙම හිතුවොත් අපි මෙතනදී ඕඩර් එකක් දානවා නම් අපි අපේ broker account එක broker platform එක open කරගන්න වෙනත් browser එකකින් open කරගෙන අපි euro USD කියන මුදල් එකකේ දීලා එතනදී බලන් ඉන්නවා මේ අගය එනකම්. එතන උඩ වගේ broker account එකේ උඩ පෙන්නනවා මේ අගයන්. දැන් අපි බලාපොරොත්තු වෙනවා මෙතනට ආපු ගමන් ටක් ගාලා put trade එකක් මිනිත්තු 15 කෝඩ් එකක් දාන්න කියලා. මේ මිනිත්තු 5 candles නේ. දැන් මෙතනදී අපි අගය විදියට බලනවා 1.22.859ට ආපු ගමන් අපි ඕඩර් එක දානවා කියලා බලාගෙන හරියට මේ අගයට ආපු ගමන් ඕඩර් එක ප්ලේස් කරනවා. ඔයගොල්ලෝ දන්නවා එක ක්ලික් එකක් තුලින් ඕඩර් එක ප්ලේස් වෙනවා කියලා. ඉතින් මෙතනදී මේ වගේ ඕඩර් එකක් මිනිත්තු 15ක ඕඩර් එකක් දැම්මොත් 5යි 10යි 15යි ඕඩර් එක ප්‍රොෆිට් වෙනවා. ඒ වගේ අපි මාකට් එකට මොකද වෙන්නේ අවස්ථාව තුල ප්‍රයිස් එකට මොකද වෙන්නේ කියන කාරණේ ගැන අවබෝධයක් ලබා ගන්න තමයි ඉදිරියේදී අපට තියෙන්නේ. ඉතින් ඒක එකපාරට අපට බොහොම ලෙහෙසියෙන් කරන්නට බෑ. ටික ටික මේක ප්‍රගුණ කරන්නට ඕන. ඉතින් අපි ව්‍යාපාරයක් විදිහට මේක කරන නිසා සාමාන්‍යයෙන් ටිකක් වැඩි කාලයක් තමයි දෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා මිනිත්තුවේ දෙකේ කාලයක් වුණත් දෙන්න පුළුවන්. නමුත් මේක රියල් ව්‍යාපාරයක් විදිහට කරනවා නම් මේ වගේ රිස්ක් එකක් කරන් පුංචි ඕඩර්ස් වලට යන්නේ නැහැ. මොකද එහෙම කරොත් අපිට මේකේ පැවැත්මක් නැහැ. මොකද මාකට් එක නිවැරදිව හඳුනා ගන්නත් බැරි වෙනවා. ඒ නිසා අපි මැනුවලි මාකට් එක හඳුනා ගන්න උත්සාහ කරොත් අපිට පුළුවන් ඕනම වෙලාවක බය නැතුව ඕඩර් එකකට යන්න. ඒ වගේම වැඩි කාලයක මිනිත්තු 30ක, මිනිත්තු 25ක, මිනිත්තු 15ක ආදී නැත්තම් පැය කිහිපයක උනත් අපිට ඕඩර් එකක් දාගන්න පුළුවන්. නිවැරදිව මාකට් එක හඳුනා ගැනීම තමයි මෙතනදී අපට වැදගත්ම වෙන කාරණය. ඉතින් ඉන්ඩිකේටර් සිස්ටම් එකක් ඔයගලන්ට හදා ගන්න පුළුවන්. ඉන්ඩිකේටර්ස් කිහිපයක් එකතු කරගෙන තමන්ගේම ස්ට්‍රැටජි එකක්, තමන්ගේම ක්‍රමවේදයක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඉන්ඩිකේටර් කිහිපයක් දාගෙන ට්‍රේඩ් කරන එක නෙමෙයි මම හිතන්නේ කළ යුතු දේ. දාගන්න හැම ඉන්ඩිකේටර් එකක් තුලම සිද්ධ වෙන ක්‍රියාවලිය තේරුම් ගැනීම. ඉන්ඩිකේටර් එකක බේසික් එක
තේරුම් ගත්තාම ඇති. ඊළඟ ලෙසන් එකේදී මුල සිට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද්ද මේ support and resistance කියන්නේ, කොහොමද මේ level එකක් place කරන්නේ, කොහොමද හරියටම ඒකත් එක්ක market එක හැරෙන අවස්ථාවක් හඳුනාගන්නේ කියන කාරණේ ගැන. ඉතින් මම හිතනවා අදත් අපි දීර්ඝව binary options basic වලට අදාළව කතා කරලා තියෙනවා කියලා. ඉතින් මම හිතනවා ඉතින් අපේ lessons එක්ක එකතු වෙනවා නම් ඔයගලන්ට මේක ජය ගන්න එක බොහොම පහසු දෙයක් වෙයි කියලා. මොකද මමත් කාලයක් තිස්සේ ගොඩක් අමාරුවෙන් තමයි මේක ගොඩනගාගෙන ඇවිල්ලා තියෙන්නේ. නමුත් මම හැම ශ්‍රී ලාංකිකයෙකුටම මම දන්න දේවල් ෂෙයා කරගන්නවා. මොකද මේක දෙන්න ඕනේ. අපේ රටේ හැම කෙනෙකුටම දෙන්න ඕනේ. මම කිසිම ඇතුලේ දෙයක් තියාගන්නේ නැතුව තමයි ඔයගලන්ට මේ හැම දෙයක්ම කියලා දෙන්නේ. මොකද ඇත්තටම මේක බොහොම පහසුවෙන් කරන්න පුළුවන් දෙයක්. නිදහසේ ඉඳගෙන ලොකු මුදලක් හොයාගන්න පුළුවන්. ව්‍යාපාරයක් විදියට කරගෙන යන්න පුළුවන්. රියල් ව්‍යාපාරයක්. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න, වීඩියෝ එක subscribe කරගන්න, likes comments නැති උනාට කමක් නැහැ. ඔයගොල්ලෝ මොන හරි දෙයක් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න. මේ channel එක මුල්වරට බලන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ channel එකේ මුලින් ඉඳන් වීඩියෝස් ටික බලාගෙන එන්න. එකපාරක් නෙමෙයි දෙපාරක් බැලුවත්, තුන් පාරක් බැලුවත් එහෙම නැත්නම් download කරගත්තත් කමක් නැහැ. මොකද මේ දේ බලන තරමට ඔයාට පුංචි දේවල් එකතු වෙනවා. ඒ වගේම මාකට් එක පුළුවන් තරම් පුරුදු කරන්න. මාකට් එක තුල ඉන්න. සමහර වෙලාවට ඉන්න බෑ, බෝරින් වගේ සමහර වෙලාවට. ඉතින් ඒ දේවල් පුරුදු කරන්න. මොකද මේක වාගේ ව්‍යාපාරය. ඒ නිසා මේක ප්‍රගුණ කරන්න. එහෙම කරගෙන ගියොත් ඔයාට පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම දාන හැම ඕඩර් එකක්ම ප්‍රොෆිට් කරගන්න. මට අවශ්‍ය ඒකයි. බොහොමත්ම ස්තුතියි. ඊළඟ ලෙසන් එකකින් ඔයගොල්ලත් එක්ක එකතු වෙනවා.